කියලා ඔයගොල්ලෝ සියලුම දෙනාව SL Bonn Academy YouTube channel එක වෙත සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ එහා පැත්තේ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක all කරගන්න. එතකොට මම මේ YouTube එකට upload කරලා තියෙන මෙන්න මේ වගේ videos මගේ YouTube channel එකේ මුලින්ම ඔයාලට notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් bell එක all කරලා තියාගත්තොත්. හොඳයි යාළුවනේ මේ තියෙන්නේ මම දැනට YouTube එකට අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝස්. ඔයාලට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යෙන් subscribe කරලා bell එක all කරලා තියාගන්න. ඉතින් යාළුවනේ ඔන්න අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ මේ channel bar එකකට දාලා තියෙනවා මෙන්න මේ වගේ social media link icon වගේක් දාලා තියෙනවා WhatsApp, Instagram, Twitter, එතකොට Telegram අපිට දාන්න පුළුවන් මෙතන Facebook page එකක් තියෙනවා නම් මේ වගේ ගොඩක් social media links අපිට මේ විදිහට අපේ YouTube channel banner එකට add කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ මෙන්න මේ social media link කොහොමද add කරගන්නේ කියලා. එන යාළුවනේ ඉතින් අද අපි කතා කරන්නේ මේ ගැන තමයි මේ වීඩියෝ එකේ. හොඳයි යාළුවනේ ඔය කට්ටිය මුලින්ම ඔය කට්ටියගේ කැමති web browser එකක් open කරලා ඔයගොල්ලෝ මුලින්ම YouTube එකට log වෙලා ඉන්න ඕනේ මෙන්න මේ විදිහට. YouTube එකට log වුණාට පස්සේ ඔයාගේ channel logo එක ඇති දකුණු පැත්තේ උඩ කොනේම ඒක click කරලා YouTube Studio කියන තැනට යන්න ඕනේ page එකට. මෙන්න මේ වගේ interface එකක් තියෙන YouTube Studio එකේ. ඉතින් ඔයාලට වම් පැත්තේ පහළට යන්න පුළුවන්. මෙන්න මේ විදිහට ගිහින් customization කියලා option එකක් තියෙනවා. මේක click කරාම මේකේ තියෙනවා යාළුවනේ තවත් option වර්ග ගණනාවක්. ඉතින් මේකේ basic info කියන එකේ පහළට ගියාම මෙන්න මේ වගේ තියෙනවා links කියලා නැත්නම් plus mark එකක් එක්ක add link කියලා තියෙනවා නිල් පාටින් එකක්. ඉතින් ඒක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ box දෙකක් open වුණා. මේ box දෙකේ එක දාන්න ඕනේ අපි social media එකේ name එක. ඊට පස්සේ එහා පැත්තෙන් තියෙනවා URL කියලා. මේකට දාන්න ඕනේ අපි social media එකේ link එක. උදාහරණයක් විදිහට WhatsApp එකේ නම දාන්න ඕනේ පළවෙනි කොටුවේ. දෙවෙනි එකේ WhatsApp ඔයාගේ group එකක් මොකක් හරි එකක් link එක දාන්න ඕනේ. ඉතින් මම මේ විදිහට notepad එකේ මේ විදිහට නම් social media වල නම් ටිකකුයි link වගේකුයි මේ විදිහට මම notepad එකේ දාගෙන තියෙනවා ලීස් වෙන්න. ඉතින් මේ විදිහට ඔය කට්ටිය මේ box වලට මේ විදිහට දාගන්න. පළවෙනි box එකට දාන්නේ social media එකේ name එක, දෙවෙනි box එකට දාගන්නේ link එක. ඉතින් ඔයාලට තව මේ විදිහට link දාගන්න ඕන නම් එක box එකක් open කරලා fill කරලා එවුනාට පස්සේ ආයෙත් තියෙන තැන ඒක නිල් පාට වෙනවා. නිල් පාට වුණාට පස්සේ ඔයාලට පුළුවන් තව link එකක් add කරන්න මේ විදිහට. ඉතින් මම ඔයාලට link වර්ග කීපයක්ම add කරලා පෙන්නන්නම් මේ මෙතන notepad එකේ මම දාගෙන ඉන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් social media link වාගේ channel banner එකට add කරගන්න මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මම කලින් පෙන්නුවා වගේ මේ විදිහට link add කරලා ගිහින් බලන්න ඔය කට්ටියගේ channel එකේ channel banner එකක් යටින් තියෙනවා. ඉතින් මේක මේ link පෙන්වන්න යාළුවනේ ඔය කට්ටියගේ channel banner එකක් අනිවාර්යෙන් තිබිය යුතුයි. එහෙම නැති වුණොත් ඔයාලට ඔයාගේ link බලා ගන්න බැරි වෙයි. දැන් මම ඔය කට්ටියට මේ පෙන්වන්න ඕන නිසා වෙනම මේ link මේ Gmail එකකින් ඇවිල්ලා තමයි මේ වැඩේ කරන්නේ YouTube එකට log වෙලා. ඉතින් මේකට මම channel banner එකක් add කරලා නැහැ මේ channel එකට. ඒ කියන්නේ ඔය කට්ටියට පෙන්වන්න ඕන නිසා තමයි මම මේ Gmail එක තියාගෙන ඉන්නේ. ඉතින් ඔයාලට කොච්චර link add කරත් channel banner එකක් නැත්තම් ඔයාලට add කරපු link බලා ගන්න බෑ. ඉතින් ඔයා add කරපු link එකක් ඔයා delete කරගන්න ඕන නම් ඔයාලට බලා ගන්න පුළුවන් මේ dustbin icon එකක් තියෙනවා. ඔයාගේ box දෙක ඉස්සරහින් දකුණු අත පැත්තේ. ඒක click කරාම ඔයාලට පුළුවන් ඔයාලට ඕන නැති box එක අයින් කරන්න. ඊට පස්සේ ආවලනේ ඔය කට්ටිය මේක public කරගෙන ඔයා යන්න ඔයාගේ channel එකට. ඔයාට ආවට පස්සේ දැන් මෙතන මේ විදිහට link ටික පෙන්වන්නේ නැත්තේ ආවලනේ ඔය කට්ටිය channel banner එකක් add කරගෙන නැති නිසා. ඒ කියන්නේ මට දැන් මෙතනින් පෙන්වන්නේ නැත්තේ මම මේක දැන් reload කරත් පෙන්වන්නේ නැත්තේ මොකද channel banner එකක් මම මේ Gmail account එකෙන් log කරලා YouTube එකට upload කරලා නැහැ. ඒ කියන්නේ මගේ channel එකේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් channel banner එකක් add කරලා නැත්නම් channel banner එකක් add කරගන්න. ඉතින් මේ දැන් මගේ SL Bonn Academy කියන name එකට උඩින් තියෙනවා ලොකු photos එකක්. අන්න ඒක තමයි channel banner එක කියන්නේ. Subscribe to my channel and also press this bell icon. ඔයාලට ඕන කරන social media එක උඩ click කරාම මෙන්න මේ විදිහට එන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මගේ Instagram එක. ඉතින් Instagram එක follow කරන්න කියලා ඔයගොල්ලෝගේ ඉල්ලනවා. ඉතින් followers
මේ වෙනකොට ඉන්නේ 169ක්. ඉතින් මට මේක දැන් ආයෙත් මේකෙන් ෆලෝ කරන්න බෑ. මොකද Instagram එකට log වෙන්න කියනවා. ඉතින් අපි දෙවෙනි link එක ක්ලික් කරලා බලමු. WhatsApp එකට තමයි දැන් යන්නේ යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට WhatsApp එකට join වෙන්න. ඔයාගේ channel එකට මේ විදිහේ social media link add කරාට පස්සේ යාළුවනේ ඔයාගේ channel එකට යන subscribe කරලා තියෙන කෙනෙක්ට ඔයාගේ WhatsApp group එකට, Facebook page එකකට, Instagram එකට මේ වගේ එකට join වෙන්න උවමනාවක් තිබ්බොත් එයාට හැකියාව තියෙනවා. ඔය කට්ටියගේ channel banner එක ගාව තියෙන මේ social media links click කරලා ඔයාගේ WhatsApp එකට, Instagram එකට මේ වගේ දේවල් වලට join වෙන්න. ඉතින් මේ විදිහට තමයි යාළුවනේ social media add කරාට පස්සේ ඒ social media click කරාම log වෙන්න තියෙන්නේ. ඉතින් මේ වගේ මගේ log වෙන්න කියලා ඉල්ලන්නේ මොකද මම PC එකෙන් මේවට log වෙලා නැති නිසා WhatsApp එකට විතරයි මම PC එකෙන් log වෙලා ඉන්නේ. ඒක යාළුවනේ මට sign in වෙන්න කියලා කියන්නේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් link add කරගත්තට පස්සේ ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් යාළුවනේ subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න දිගටම. මොකක් හරි ගැටලුවක් තිබ්බොත් යාළුවනේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් පහලින් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරලා වීඩියෝ එක share කරන්න. තව කෙනෙක්ට දැනගන්න යාළුවනේ. එහෙනම් යාළුවනේ අපි ඉස්සරහට අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. YouTube සම්බන්ධව නැත්නම් unboxing වීඩියෝ එකක් මොකක් හරි වීඩියෝ එකක්. එහෙනම් යාළුවනේ මම මේ වීඩියෝ එක අවසන් කරනවා. ඔයගොල්ලෝ සියලුම දෙනාට